pretty good ගොඩක් හොඳයි pretty good ගොඩක් හොඳයි pretty good ගොඩක් හොඳයි dog cheap ඉතා ලාබයි dog cheap ඉතා ලාබයි dog cheap ඉතා ලාබයි empty handed හිස් අතින් empty handed හිස් අතින් empty handed හිස් අතින් like a house on fire අධික වේගයෙන් like a house on fire අධික වේගයෙන් like a house on fire අධික වේගයෙන් all the same to me මට කෝකත් එකයි all the same to me මට කෝකත් එකයි all the same to me මට කෝකත් එකයි forget about it ඒ ගැන අමතක කරන්න forget about it ඒ ගැන අමතක කරන්න forget about it ඒ ගැන අමතක කරන්න calm down සංසුන් වෙන්න calm down සංසුන් වෙන්න calm down සංසුන් වෙන්න by the way ඒ කෙසේ වුවත් by the way ඒ කෙසේ වුවත් by the way ඒ කෙසේ වුවත් take it easy සැහැල්ලුවෙන් සිතන්න take it easy සැහැල්ලුවෙන් සිතන්න take it easy සැහැල්ලුවෙන් සිතන්න why not ඇයි නැත්තේ why not ඇයි නැත්තේ why not ඇයි නැත්තේ in the end අවසානයේදී in the end අවසානයේදී in the end අවසානයේදී after that එයට පසු after that එයට පසු after that එයට පසු after all සියල්ලට පසු after all සියල්ලට පසු after all සියල්ලට පසු in my opinion මගේ මතය අනුව in my opinion මගේ මතය අනුව in my opinion මගේ මතය අනුව lastly අවසාන වශයෙන් lastly අවසාන වශයෙන් lastly අවසාන වශයෙන් first of all සියල්ලට කලින් first of all සියල්ලට කලින් first of all සියල්ලට කලින් on the other hand අනෙක් අතට on the other hand අනෙක් අතට on the other hand අනෙක් අතට go out my sight මගේ දැහැට නොපෙනී ඵලයන් go out my sight මගේ දැහැට නොපෙනී ඵලයන් go out my sight මගේ දැහැට නොපෙනී ඵලයන් mind your own business ඔයාගේ වැඩක් බලාගන්න mind your own business ඔයාගේ වැඩක් බලාගන්න mind your own business ඔයාගේ වැඩක් බලාගන්න what the hell මොන මගුලක්ද what the hell
මොන මගුලක්ද? What the hell? මොන මගුලක්ද? Keep it up. එය පවත්වාගෙන යන්න. Keep it up. එය පවත්වාගෙන යන්න. Keep it up. එය පවත්වාගෙන යන්න. You see. ඔයා බලන්න. You see. ඔයා බලන්න. You see. ඔයා බලන්න. Great thing. නියම දෙයක්. Great thing. නියම දෙයක්. Great thing. නියම දෙයක්. Keep on trying. දිගටම උත්සාහ කරන්න. Keep on trying. දිගටම උත්සාහ කරන්න. Keep on trying. දිගටම උත්සාහ කරන්න. Same to you. ඔබටත් එසේම වේවා. Same to you. ඔබටත් එසේම වේවා. Same to you. ඔබටත් එසේම වේවා. Never. කවදාවත් නෑ. Never. කවදාවත් නෑ. Never. කවදාවත් නෑ. No way. කොහෙත්ම නැහැ. No way. කොහෙත්ම නැහැ. No way. කොහෙත්ම නැහැ. In short. කෙටියෙන්. In short. කෙටියෙන්. In short. කෙටියෙන්. On time. නියමිත වේලාවට. On time. නියමිත වේලාවට. On time. නියමිත වේලාවට. Hurry up. ඉක්මන් කරන්න. Hurry up. ඉක්මන් කරන්න. Hurry up. ඉක්මන් කරන්න. Just now. මේ දැන්. Just now. මේ දැන්. Just now. මේ දැන්. For a while. ටික වේලාවකට. For a while. ටික වේලාවකට. For a while. ටික වේලාවකට. In public. ප්‍රසිද්ධියේ. In public. ප්‍රසිද්ධියේ. In public. ප්‍රසිද්ධියේ. That's great. එය අනර්ගයි. That's great. එය අනර්ගයි. That's great. එය අනර්ගයි. What's the reason? හේතුව කුමක්ද? What's the reason? හේතුව කුමක්ද? What's the reason? හේතුව කුමක්ද? What a pity. අනේ පව්. What a pity. අනේ පව්. What a pity. අනේ පව්. Actually. ඇත්තටම. Actually. ඇත්තටම. Actually. ඇත්තටම. No one. කිසි කෙනෙක් නැහැ. No one. කිසි කෙනෙක් නැහැ. No one. කිසි කෙනෙක් නැහැ. How wonderful. කෙතරම් අපූරුද. How wonderful. කෙතරම් අපූරුද. How wonderful. කෙතරම් අපූරුද. Not at all. කොහෙත්ම නැහැ. Not at all. කොහෙත්ම නැහැ. Not at all. කොහෙත්ම නැහැ. Be mindful. සිහියෙන් සිටින්න. Be mindful. සිහියෙන් සිටින්න. Be mindful. සිහියෙන් සිටින්න.
what's it මොකක්ද ඒ what's it මොකක්ද ඒ what's it මොකක්ද ඒ never give up කවදාවත් අත්හැර දමන්න එපා never give up කවදාවත් අත්හැර දමන්න එපා never give up කවදාවත් අත්හැර දමන්න එපා on the way අතරමඟ on the way අතරමඟ on the way අතරමඟ at the moment මේ මොහොතේදී at the moment මේ මොහොතේදී at the moment මේ මොහොතේදී in a nutshell ලුහුඬින් in a nutshell ලුහුඬින් in a nutshell ලුහුඬින් what a shame මොනතරම් නින්දාවක්ද what a shame මොනතරම් නින්දාවක්ද what a shame මොනතරම් නින්දාවක්ද that's better ඒක වඩා හොඳයි that's better ඒක වඩා හොඳයි that's better ඒක වඩා හොඳයි well done හොඳට කළා well done හොඳට කළා well done හොඳට කළා in detail විස්තර සහිතව in detail විස්තර සහිතව in detail විස්තර සහිතව